හෙලෝ යාළුවනේ, ඉතින් මොකද වෙන්නේ? ඉතින් යාළුවනේ ඔන්න මම YouTubers කරන එක පොඩ්ඩක් පැත්තකින් තියලා ජොබ් එකට බැස්සා. හරිද? ඉතින් මේ ජොබ් එක තමයි මචං මට කරන්න තියෙන ජොබ් එකක්. ඉතින් මේ ජොබ් එක තමයි මචං මොකද්ද කිව්වොත්, මේ ජොබ් එක හරියටම කිව්වොත් මේ ජොබ් එක මචං මේ ගෙවල් ක්ලීන් කරන්න තියෙන, ඩිසයින් කරන්න, ක්ලීන් කරන්න, ඒ වගේ සීන් ගොඩක් තියෙන්නේ. හරිද? ඉතින් කොහොම හරි, ඒ සීන් එක තමයි කරන්න තියෙන්නේ. ඉතින් ඔන්න ඈ හරි ගයිස්, ඉතින් ඔන්න, මං එක ගෙදරකට ආවා ඉතින් ක්ලීන් කරන්න. අපි ඉතින් ඔහොම තමයි ඉතින් කරන් යන්නේ. ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරන්නෙත් නෑ, ලයික් කරන්නෙත් නෑ වීඩියෝ වල. ඒක නිසා ඉතින් මං ජොබ් එකට බැස්සේ ඉතින්. ඒක තමයි ඉතින් කරන්නේ. What the fuck මචං, මේ මොකද්ද මේ වුනේ? ගයිස් මට තේරෙන්නේ නෑ ගයිස්, මේක තාම මට මේ මං යන්න හදන් දැන් ක්ලීන් කරන්න. ස්කෝ. Start the cleaning order here. හරි, let's go. එහෙනම් අපි guys මේක ක්ලීන් කරන්න තියෙන්නේ. හරි. ඕකේ. ඉතින් guys පේනවනේ guys කොච්චර දුකක්ද විඳින්නේ කියලා මෙතන තියාගෙන මං. guys මට මේ ඉවෙන් එක guys මේ guys, guys මට තව වැඩක් කියන්න තියෙනවා. ඉතින් guys ඔයාලා, මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න අනිවාර්යයෙන්ම. හරිද? ඉතින් වීඩියෝ එක ලයික් ගන්නවා තමයි මං එපිසෝඩ් ගානක් දාන්නේ වැඩි වැඩියෙන්ම. ඒක නිසා ඔයාලා එහෙම දාන්න ඕන. හරිද? අනිවාර්යයෙන්ම දාන්න තුවිත් නෑ උන් වැඩක් නෑ. දැන් උඹලා දැන් ඉන්නෙත් ලයික් දාන්න ඕනේ මං දාන්න බං. උඹලා ලයික් එකක් දාපන් බං. ඇයි බං ඔහොම? උඹලා චාටර් නේ බං. මහා චාටර් හොඳේ. උඹලා මහා අයියෝ ෂේ. මම හිතුවේ නෑ ඉතින් ඔහොම මේ චාටර් වෙයි කියලා උඹලා. මහා චාටර් බං. තව මේක වර්ක් එකක් ආවා. ස්ටාර්ට් ද වර්ක් යන් ගයිස්. ඉතින් මට ඕඩර් කරන හැම තැනින්ම එන්නේ ක්ලීන් කරන්න කියලා. ඉතින් මගේ වැඩ 100%ක් ක්ලීන් නිසා. අද මම හරි ගයිස් මං යන්තම් කඩෙන් එන ගමන් තින්ත ටිකක් ගෙනාවා. තින්ත නෙමෙයි මේ පේපර් ටිකක්. කොහොමද මේ වගේ ඩිසයින්? හොඳයි නේ ගයිස්, ඩිසයින් හොඳයි නේ, සුපිරි ඩිසයින් තියෙන වෙනවනේ ගයිස්. අපිට විතරයි මේව දාන්න ඒ ඩිසයින්. ඔයාලට බෑ ගයිස් මේව දාන්න. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එකේ මේක ගැන ඔක්කොම දාලා ඇති. MB නම් මන ඔක්කොම හරිද? ඒක බලන්න ගිහිල්ලා ඇත්තටම ඉතින් මේ ඔයාලා බලන්න ඒක. ඕකේ. හරි බං, ඉතින් උඹලා තාම වීඩියෝ එකට ලයික් එකක් දාලා නෑ නේ බං. ඊය බං. ඊය වීඩියෝ එකට ලයික් දාන්න නැතුව වීඩියෝ බලවද කියන්කෝ. වීඩියෝ එකට ලයික් එකක් දාන්නකෝ, ලයික් එකක් දාන්න. ගයිස් මේ පුටුවේ වාඩි වෙන්නත් ඇහි බං. I don't know සිරාවට. අපි ජොබ් එක කරන ගයිස් වාඩිලා. තව යන් ගයිස්, තව ක්ලීන් එකක් ආවා තට්ටේ එක කාගේ හරි. Let's go. ඉතින් ගයිස් මොකද වෙන්නේ? ඉතින් හැමෝම හොඳින් ඉන්නවා ඇති කියලා හිතනවා. හරි. ගයිස් කියන්න තව වුණා හැමෝටම හැපි නිව් ඉයර්. ඉතින් මේ අවුරුද්දේ හොඳට වැඩ ටික කරගන්න හැමෝම. ඉතින් ඇත්තටම මේ අවුරුද්දේ අපේ කොල්ලෝ ඔක්කොම ගොඩ යන්න ඕනේ ඉන්න. ඇත්තටම ආදරේ හැමෝටම. ඉතින් හැමෝම ඉන්න ඉතින් සතුටින් හැමෝම නේ. කුමක් කරන්න තමයි මේ ගයිස් මේ වටේටම ගන්න. අම්මට සී බිත්ති වල ගහන්නේ නෑ කියකෝ. අම්මෝ මේක නම් තනිකරම බාත්රූම් එකට ගියාම ගයිස් මේකේ පුළුවන් ගයිස් අපේ ගෙදර හදන්න පුළුවන් මේ වෙන කට්ටිය ගෙවල් හදලා. හරිද? හරි හරි. Let's go. Guys සල්ලි නම් හම්බෙනවා සිරි වෙන්න. ඕකේ. තාම ආවේ නෑ. වැඩක් ඇවිල්ලා. නොරලි need to the install pump. මොකද්ද මගුලක් ආවා ගිහිලා බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් ගයිස් වීඩියෝ එකට ලයික් කරන්න නැත්නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම තියෙන යට තියෙන. සුදු පාට රතු පාට හරි සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබන්න. ඉතින් මොකද්ද ඉතින් බං ඔච්චර ලෝභ වෙන්න එපා බං. ඉතින් එහෙම එකක් ඔබන්න. What the 1400 ගණන් තියලා නෑ. හරි ඕකේ. ෂවර් එක හයි කරන්න කොහෙන්ද බං? මෙතන. දන්නේ නෑ අපිට ඕන තැනකට ඒක හයි කරන්න නැහැ නේ ගයිස්. ඒ බං ඒක අපි ඕකේ බාත්රූම් එකක්. බාත්රූම් එක සෙට් කරමු. මෙතන ඒ සිංක් එකක්. සිංක් එක හයි කරන්න ඕනේ ගයිස්. මේ ගලවමු සෙට් නෑ මෙතනට. මෙතනට සෙට් එක. සිංක් එකක් ගන්නකොට ගයිස් සිංක් එකක්. හරි. එතන තමයි සෙට් කරන්නේ මෙතන. හරි අපි ලස්සන ඩිසයින් කරමු. වහම වහම කොච්චර සීන් එකක් අදින්න. තාම. ඒකට තියෙන බය එක. Let's go. කමක් නෑ, කමක් නෑ, කොහොම හරි මොකක් හරි කරන්න ඕනේ එච්චරයි. ඉතින් කමක් නෑ, මොන වුණත් කමක් නෑ බං. ඉතින් අපිට මොකද බං ඒක. ඉතින් වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න ඊළඟට ඔන්න ගේම් සෙට් එක. ඊළඟට ඔන්න ගේම් ටික අරන් එනවා. මනස. ඒක නිසා කමෙන්ට් එකක් දාන්න. බලහන් මම වීඩියෝ එකක් කරනකොට තමයි බල්ලෝ ටිකක් දුර වෙන්නේ. කමක් නෑ. ලයික් එකක් දාන්න ගයිස්. අනිවාර්යයෙන්. හරිද? එහෙනම් අපි යමු ටවුන් හොල් එකට. Let's go. තියෙනවා. Emily Collins. දැන් මොකද්ද මගුලක් ආවා. ඕකේ. ඕකේ. TV stand එක. TV stand එකක් ගෙන තියෙන්නේ. මේ මොකද? ඕකේ සෙට් කර එතන නම් TV එකක්. හරි ගයිස්, TV එක සෙට් කර. ඕකේ යාළුවනේ ලස්සනයි නේ බං. තව තියෙනවා කන්න. මේ මොකද්ද? මොකද්ද ගයිස් ඒ? මොකක් හරි දෙයක් නෑ. අපි ඒක එතනින්ම තියමු. හරි. හරි ගයිස්, ඒකට 450ක් හමුවුණා. ඉතින් එහෙම සල්ලි එකතු කරන් තමයි දෙන්නේ. අපි සුපිරි තැනක ඉන්නේ. අපි දියුණු වෙමු හොඳටම. හරිද? ඉතින් දැන් මේක මං ගොඩක් ටිකක් වෙලා ගැහුවනේ. මං මේ වීඩියෝ එක නවත්තන්න මෙතනින්. ඔයාලා මං මේ නිකන් ඉතින් ගේම් ප්ලේ එකක් ගෙනාවේ. ඔයාලට කියන්න ගොඩක් කරුණු තියෙනවා. ඉතින් ඔයාලට ඕන ගේම්ස් තියෙනවා නම් ගයිස් කමෙන්ට් එකක් දාන්න. හරිද? කමෙන්ට් එකක් දාන්න ඔයාලට ඕන මේ ගේම් එක, මේ ගේම් එක, අර ගේම් එක කියලා. ඉතින් අපි එහෙම වුණොත් ඒ ගේම් ගහමු. ඉතින් අපි මේ ජොබ් එකත් කළෙමු. හරිද? ඉතින් ජොබ් එක පාඩු කරනකොට ජොබ් එක කරමු මචං. ඉතින් ඔයාලට ඕන ගේම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න ඕන. හරිද? ලයික් එකකුත් දාන්න. ඉතින් අනිවාර්යෙන්ම ලෝභ වෙන්න එපා කොල්ලොන්ට. කොල්ලොන්ට ලෝභ වුණොත් චාටර් වෙනවා නිකම්ම. හරි මෙතන හොඳයි ඒක. ඒක මේ පැත්තට හොඳ. හරි. මං දන්නේ නෑ ගයිස් ඩිසයින් කරන්න කිව්වා. එතන නිකන් මීටින් රූම් එකක් වගේ මං තිබ්බ. හරිද ගැම්මට. මේ මොකද්ද? දිග මේසයක්. කො මෙතන. මං දන්නේ දැන් ගැලවෙනවනේ. ආතල් එකට හදනවා. ඔය ටීවී එක ගන්න. ටීවී එක උඩින් තියන්නේ. ටීවී එක තියෙන්නේ කොහෙන්ද? ලෝල් ටීවී එක මෙතනින් තියන්නේ. කමක් නෑ. මේ පැත්තේ turn on TV. අම්මට සිරි ඒකෙත් තමයි ගියාම කොහොම වෙන? අඩෝ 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 මොකද්ද? What the hell? Nice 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 nice. Nice මචං නයිස් ඒක නම් ඒක නයිස්. ප්ලේන් එකක් ගහන්නලු. ඒ මොකද්ද? What the hell? බිත්ති ගහන් තියෙන්නේ. මේ පැත්ත පාළුයි වගේනේ. මේ පැත්තට ගමු. ඕකේ ගයිස්, ඒ ජොබ් එකත් ඉවරයි. ඉතින් අපි සුපිරි ජොබ් ටික කරනව නේද කියලා කමෙන්ට් එකක් දාන්න. හරි හරි. තාම වීඩියෝ එකට ලයික් එකක් දාන්න නැති වෙනවා නම් ලයික් එකක් දාපන් ලෝභ වෙන්න එපා බං. ඉතින් එහෙනම් අද මං සමුගන්නම් ඉතින්. ඔයාලට කියන්න තියෙන්නේ සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.. හරිද? එහෙනම් යාළුවනේ මම යන්නම්. අපි පස්සේ වෙලාවක හම්බෙමු හරිද? ඉතින් අම්මට කාරුත් තියෙනවා කියන්කෝ බං. අපි ගමු හරි සුපිරි සෙට් එකක් ගමු ඇත්තටම ගමු. ඇත්තටම කියන්නේ සුපිරියක් කරමු ඉස්සරහට මේ ගේම් එක. මේ ගේම් ඕන නම් කියන්න මං ඉස්සරහට මේ ගේම් එක දාන්නම් ගේම් ප්ලේස්. ඉතින් ඔයාලා කමෙන්ට් එකක් දාන්න මේ ගේම් එක ඕන කියලා. එතකොට මං කමෙන්ට් මේ ගේම් එක ගේන්නම්. නැත්තම් බෑ ගයිස් අනිවාර්යෙන්. එහෙනම් අමතක නොකර දැන් වීඩියෝ එකට බැක් වෙන්න කලින් ලයික් එකක් දාන්න. එහෙනම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න ඉතින්. ලෝභ වෙන්න එපා කවදාවත් කොල්ලොන්ට ඉතින්. හරි එහෙනම් හැමෝටම බුදු සරණයි. Bye bye.